ඔයා තාමත් කොපිරයිට් ප්‍රශ්න හින්දා අමාරුවේ වැටිලා නේද ඉන්නේ? ඉතින් ඔන්න මම අද ඔයාලට සුපිරි විසඳුමක් ගෙනල්ලායි තියෙන්නේ. අද වීඩියෝ එක අනිවාර්යයෙන්ම අවසානය දක්වා බලන්න. ඉතින් ඔයාට පුළුවන් මේ ක්‍රමෙන් ඉක්මනින් කොපිරයිට් ෆ්‍රී මියුසික් හොයාගන්න. අපි බලමු එහෙනම් ඒ ක්‍රමේ මොකද්ද කියලා මේ. දැන් නම් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගෙනම අපි යමු වීඩියෝ එකට. ඉතින් ගයිස් මුලින්ම ඔයා Google Chrome එකට යන්න ඕනේ. ඊට පස්සේ සර්ච් බාර් එකේ YT first කියලා සර්ච් කරගන්න ඕනේ. YT1 කියලා සර්ච් කරගන්න ඕනේ. මෙන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ඕපන් වෙයි. ඉතින් ගයිස් ඔය වෙබ්සයිට් එක ඕපන් වුණාට ඔයා ඔකේ මොනවත් කරන්න යන්න එපා. ඔය වෙබ්සයිට් එකේ පේජ් එක ඔහොමම තියාගන්න. ඉතින් ඔයාලා දන්නවනේ Google Chrome එකේ new tab එකක් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ විදිහට new tab එකක් ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකෙන් YouTube app එකට ලොග් වෙන්න. ඊට පස්සේ ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න YouTube Audio Library කියලා. ඉතින් ගයිස් ඊට පස්සේ මෙන්න මේ වගේ වීඩියෝස් තියෙන තැනකට ඔයාලා වෙයි. ඉතින් එතන ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් YouTube Audio Library කියලා කොළ පාට ස්ක්‍රීන් එකක් තියෙන වීඩියෝස් තියෙන තැන්. මෙන්න මෙතන තියෙනවා. තව ඔහොම ඔයාලා ස්ක්‍රෝල් කරලා බලන්න යාළුවනේ මේ වගේ YouTube Audio Library කියලා ග්‍රීන් ස්ක්‍රීන් එක තියෙන වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ ඒවා බලා ගන්න පුළුවන්. මේ මෙතනක් තියෙන්නේ මෙන්න මේ වගේ කොළ පාට ඒවා. ඉතින් ගයිස් අන්නේ කොළ පාට YouTube Audio Library කියලා තියෙන ඕනේ වීඩියෝ එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒවා ඔක්කොම කොපිරයිට් ෆ්‍රී. ඒක ඩවුන්ලෝඩ් කරලා ගන්න හැටි තමයි මං දැන් කියලා දෙන්න යන්නේ. ඉතින් බලා ගන්න. ඉස්සරවම ඔයාට හොඳ ඔයා කැමති එකක් තෝරගන්න. මේ විදිහට ප්ලේ කරලා බලලා ඔයා කැමති කොපිරයිට් ෆ්‍රී මියුසික් එක හොයාගන්න. ඉතින් ගයිස් මට මේ මියුසික් එක හොඳයි වගේ. මම දැන් කියලා දෙන්න යන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න හැටි. ඔයා මේකේ ලින්ක් එක කොපි කරගන්න ඕනේ මෙන්න මේ ස්ක්‍රීන් එකේ පෙන්නන විදිහට. ඊට පස්සේ ඔයා අපි මුලින්ම ඕපන් කරගත්ත අර YT first කියන පේජ් එකට යන්න ඕනේ. ගිහිල්ලා ඒකේ මේ සර්ච් බාර් එකට අර වීඩියෝ එකේ ලින්ක් එක පේස්ට් කරන්න. ඉතින් ගයිස් ඊට පස්සේ මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් ඔයාලටත් එයි. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔඩියෝ වීඩියෝ කියලා වෙනම ටැබ් දෙකක්. ඉතින් දැන් මම මේ ඉන්නේ ඔඩියෝ ටැබ් එකේ. ඉතින් ඔයාලට ඔඩියෝ එක විතරක් ගන්න ඕන නම් මෙතනින් ඔයාට ඕන එක තෝරලා ගන්න පුළුවන්. ඉතින් මං දැන් මෙතන ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ වීඩියෝ එක. මොකද ඔයාලා දන්නවා වීඩියෝ එකක් එඩිට් කරද්දි වීඩියෝ එක තියෙන මියුසික් එකක් වුණත් ඒ වීඩියෝ එකට දාන්න පුළුවන් කියලා. ඉතින් මං අන්න ඒ විදිහට තමයි වීඩියෝ එඩිට් කරන්නේ. ඉතින් මං වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් මං දැන් මෙතන තියෙන හොඳම ක්වොලිටි එකෙන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරන එක විතරයි. ඊට පස්සේ ඇඩ් ලෝඩ් වෙනවා. ඒවා ගණන් ගන්න එපා. ඊට පස්සේ මේවා ඩවුන්ලෝඩ් now කියලා එන ඔප්ෂන් එක ක්ලික් කරන්න බටන් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ගයිස් මේක ඔයාලගේ ගැලරි එකටම ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මං දැන් බලනවා මේක ඩවුන්ලෝඩ් වෙලාද කියලා. ඉතින් ගයිස් මේ තියෙන්නේ මං ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් එක. ඉතින් ගයිස් මේ වගේ ඔයාලටත් පුළුවන් කොපිරයිට් ෆ්‍රී මියුසික් හොයාගන්න. ඉතින් ගයිස් අන්තිම වශයෙන් පොඩි දෙයක් කියන්න තියෙනවා. මේ මියුසික් සීයට සීයක්ම කොපිරයිට් ෆ්‍රී කියලා කියන්නත් බෑ. මොකද මේවා YouTube එකට දාලා තියෙන ඒවා හින්දා අපිට මේක හරියටම කොපිරයිට් ෆ්‍රී කියලා කියන්න අමාරුයි. ඒ වුණාට යාළුවනේ මගේ එක්ස්පීරියන්ස් එක අනුව දැනට නම් මං හිතන විදිහට මේවා කොපිරයිට් ෆ්‍රී. මං මගේ හැම වීඩියෝ එකකටම පාවිච්චි කරලා තියෙන මෙන්න මේ වගේ ඒවා. ඒ නිසා ඔයාලට බය වෙන්න දෙයක් නෑ. ඔයාලා අනිවාර්යයෙන්ම මේවා පාවිච්චි කරලා බලන්න. ඉතින් ගයිස් මේ වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් අපේ මේ channel එක subscribe කරලා එකතු වෙන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like එකකුත් අනිවාර්යෙන් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි නැවතත් තව වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.